Welcome to JNews Academy. අද අපි කතා කරන්න යන්නේ මූලික පත වර්ග නිර්මාණය කිරීම. එහෙනම් මූලික පත වර්ග සහ ඒවා නිර්මාණය කරන ආකාරය අපි බලමු. කණුවක ගවයෙකු ගැටකසා තියෙනවා. මේ ගවයාට ගමන් කරන්න පුළුවන් උපරිම දුර සීමාව වෙන්නේ ඌ බැඳ ඇති කඹයේ දිග දක්වා පමණයි. එසේනම් ගවයාට ගමන් කළ හැකි උපරිම දුර සීමාව වන්නේ කණුව වටා වෘත්තාකාරවයි. කණුව අචල ලක්ෂයත් කඹයේ දිග නියත දුරත් වෙනවා. දැන් අපි මේ පතය නිර්මාණය කරන විදිහ බලමු. කවකටුවට සෙන්ටිමීටර 4.5ක දුරක් අරගෙන මේ ආකාරයට වෘත්තයක් නිර්මාණය කරමු. අචල ලක්ෂය වෘත්තයේ කේන්ද්‍රයත් නියත දුර වෘත්තයේ අරයත් වෙනවා. ඒ අනුව අචල ලක්ෂයකට නියත දුරින් චලනය වන ලක්ෂයක පතය වන්නේ වෘත්තයකි. පොළොවේ මීටර 10ක දුරින් A හා B ලක්ෂ දෙකක් පිහිටා තියෙනවා. A හා B ලක්ෂවලට සමදුරින් ගසක් පිහිටා තියෙනවා. ගසේ X ලක්ෂයේ ඉඳන් A හා B ලක්ෂවලට කඹයක් ගැට ගැසුවොත් එම කඹ දෙකේ දිග සමානයි. එසේම y ලක්ෂයට කඹයක් ගැට ගැසුවොත් පෙර පරිදිම එම කඹ දෙකේ දිගත් සමානයි. එහෙනම් xy කියන්නේ a හා b යන අචල ලක්ෂ දෙකට සමදුරින් පිහිටි ලක්ෂයන් දෙකක්. ඒ අනුව අචල ලක්ෂ දෙකකට සමදුරින් පිහිටි චලනය වන ලක්ෂයක පතය වන්නේ ලම්බ සමච්ඡේදකයයි. දැන් අපි ලම්බ සමච්ඡේදකය නිර්මාණය කරන ආකාරය බලමු. සරල රේඛාවක් ඇඳලා A හා B ලක්ෂ ලකුණු කරගන්න. දැන් එම A හා B ලක්ෂවල කවකටුව තියලා රේඛාවේ දිගින් භාගයකට වඩා දුරක් කවකටුවට අරගෙන එම දුර වෙනස් කරන්නේ නැතිව මේ ආකාරයට ඡාප නිර්මාණය කරන්න. දැන් එම ඡාප ඡේදනය වන ලක්ෂ එයා කරන්න. දැන් නිර්මාණය වෙන්නේ AB රේඛාවේ ලම්බ සමච්ඡේදකයයි. පාරක් පවතිනවා. එහි එක් පසෙක මායිම AB ලෙස නම් කරමු. එම මායිම දිගේ මීටර 5ක් දුරින් වැටක් පවතිනවා. එම වැටත් පාරේ මායිමත් අතර දුර සෑම තැනකදීම සමානයි. CD මගින් ලැබෙන්නේ AB සරල රේඛාවට මීටර 5ක නියත දුරකින් පිහිටි සමාන්තර රේඛාව. ඒ අනුව සරල රේඛාවකට නියත දුරකින් චලනය වන ලක්ෂයක පතය වන්නේ සමාන්තර රේඛාව. එහෙනම් සමාන්තර රේඛා නිර්මාණය කරන ආකාරය බලමු. සරල රේඛාවක් ඇඳලා AB ලක්ෂ ලකුණු කරගන්න. A හා B ලක්ෂවලදී AB රේඛාවට ලම්බ සමච්ඡේදකයන් නිර්මාණය කරන්න. දැන් එම ලම්බ සමච්ඡේදකයන් කඩිරි වලින් යා කරගන්න. කවකටුවට සෙන්ටිමීටර 4.5ක දුරක් අරගෙන මේ විදියට A හා B ලක්ෂවල තියලා ලම්බ සමච්ඡේදක රේඛාවන් වලට ඡාප නිර්මාණය කරගන්න. දැන් ඒවා මේ ආකාරයට යා කරගන්න. දැන් නිර්මාණය වෙන්නේ AB රේඛාවට සෙන්ටිමීටර 4.5ක දුරකින් පිහිටි සමාන්තර රේඛාවන් දෙකයි. පාරක තුන්මන් සංදියක් තියෙනවා. දැන් එම තුන්මන් සංදියේ සිට දෙපසට බෙදෙන පාරවල් දෙකටම සමාන දුරකින් පැල සිටවීම සඳහා වලවල් සකස් කරගන්න අවශ්‍ය වෙනවා. එය සිදු කළ යුතු වෙන්නේ මේ ආකාරයටයි. එහෙනම් CD මගින් ලැබෙන්නේ AC හා BC සරල රේඛා දෙකටම සමදුරින් චලනය වන ලක්ෂයක පතය. ඒ අනුව ඡේදනය වන සරල රේඛා දෙකකට සමදුරින් චලනය වන ලක්ෂයක පතය වන්නේ එම රේඛා දෙක අතර සෑදෙන කෝණයේ කෝණ සමච්ඡේදකයයි. දැන් අපි කෝණ සමච්ඡේදකයක් නිර්මාණය කරන ආකාරය බලමු. BAC කෝණයේ A ලක්ෂයේ මේ විදියට කවකටුව තියලා
ඡාපයක් අඳින්න. දැන් මෙම ලක්ෂ දෙකේ කව කටුව තියලා පෙරට වඩා වැඩි දුරක් කව කටුවට අරගෙන දුර වෙනස් නොකර ඡාප දෙකක් අඳින්න. එම ඡාප දෙක ඡේදනය වන ලක්ෂයත් ඒ ලක්ෂයත් එයා කරන්න. දැන් නිර්මාණය වෙන්නේ මෙම කෝණයේ කෝණ සමච්ඡේදකයයි.